පන්දු යවන්නාට. ආකර්ෂණීය පහරක් මෙවර මේ ඩිකට් කලාපයට ලකුණු 6යි. තමාගේ පිත්තේ සුමු පාරක් එල්ල කරන තිසර දේශාන් සෑහෙන වෙලාවක් ඉහළ තිබෙන්නේ බලමු. ඇවර ලකුණු 6යි නතර කර ගැනීම පානදුර කඩුළු දෙකක් බිඳ වැටි. පාරක් එල්ල කරන ලකුණු 6යි මෙවර පිත්තටම ලැබුණා ෆුල් ටොස් පන්දුවේ මීට වඩා දෙයක් කරන්නට පන්දු යැවීම සඳහා දුලංග රුක්ෂාන්ව කඩවා ගන්න ආකර්ෂණීය පන්දු පහරක් තිස්සර දේශාන් මා ඔහු ගැන සඳහන් කළා වදනක් පොතේ හැටියට පමණයි ඔහුව දැක තිබෙන්නේ. නමුත් නොදකපු මාහට ආරාධනා කිරීම සඳහා ස්තුතියි. ආය අතර වාරයේදී ලකුණු හයක් ලකුණු සඳහනට තිසර දේශාන් මෙව විඛ්‍යාත තිසර දේශාන් දැන් ඔහු අකාදමි මධ්‍යස්ථ කරනවා. ඒ වරත් ලකුණු හයක් ලකුණු සඳහනට එම ලකුණු හයත් සමග බොල් ලකුණු ප්‍රබලයි. ඔවුන්ටත් මේ ඉලක්කය හඹා යාමට නොහැකියයි ප්‍රකාශ කරන්නටත් බෑ. එවරත් ලකුණු හයක් එක පිටම එල්ල කරන හතර බොහෝ දෙනෙකුගේ අවධානය දිනාගෙන තිබුණු තරඟයක් තුළ ලකුණු හයයි පස්වන හයේ පහරත් එල්ල කරන තිසර දේශාන් දැන් මුල් සූදානම්. නැවත වතාවක් ලකුණු හයයි. එදා ස්ටුවර්ට් බ්‍රෝඩ් එරෙහිව යුවරාජ් සිං ජාත්‍යන්තර ක්‍රිකට් පිටිය තුළ කළ වික්‍රමය මෙදා දුලංග රුක්ෂාන්.